Hello friends, today we are going to teach you some adjectives and some adverbs. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි. අද අපි adjectives නාම විශේෂණ සහ adverbs ක්‍රියා විශේෂණ කියන මේ පාඩම ඉගෙන ගන්නට මත්තෙන් මේ කෙටි සංවාදය දිහා බලලා ඉංග්‍රීසියෙන් කොහොමද මේ දරුවෝ දෙන්න adjective එකක් සහ adverb එකක් නාම විශේෂණ පදයක් සහ ක්‍රියා විශේෂණ පදයක් විස්තර කරන හැටි මුලින්ම බලමු. හොඳට බලාගෙන අහගෙන ඉන්න. Hello friends, today we are going to teach you some adjectives and some adverbs. Do you know what an adjective is? Yes, an adjective is a verb which describes a noun. Can you give me an example? Well, for example, he is a kind teacher. In this sentence, kind is the adjective and the teacher is the noun. Do you know what an adverb is? Well, an adverb is a word which describes a verb. Can you give me an example? Sure. Your sentence is, he is a kind teacher, and I can change kind into adverb. It is, he teaches kindly. Then the kindly is the adverb. Well, friends, I think you could understand the difference between the adjective and the adverb. Well, now let's learn 10 different adjectives and adverbs. ඔව් මං හිතනවා ඔබ එය තේරුම් ගන්න ඇති කියලා. දැන් අපි බලමු. Adjective එකක් කියලා කියන්නේ an adjective is a word which describes a noun. Adjective එකක් කියලා කියන්නේ නාම පදයක් විස්තර කරන වචනයකට. An adverb is a word which describes a verb. Adverb එකක් ක්‍රියා විශේෂණයක් කියන්නේ ක්‍රියාපදය විස්තර කරන වචනයකට. හොඳයි. ඉතින් අද පාඩමේ බොහෝ දේවල් ඔබට ඉගෙන ගන්න තියෙනවා. මේ විවිධ නාම විශේෂණ පද ක්‍රියා විශේෂණයක් බවට පත් කරගන්නේ කොහොමද කියන එකත් ඒවා උදාහරණ වාක්‍ය මගින් දෛනික කතා බහට යොදාගන්නේ කොහොමද කියන එකත් ඔබට ඉගෙන ගන්න පුළුවන් වෙනවා. අපි මුලින්ම adjectives සහ adverbs නාම විශේෂණ පද සහ ක්‍රියා විශේෂණ පද ටික ඉගෙනගෙන ඉමු. මුලින්ම හොඳට ඉගෙන ගන්න මේ වචන ටික. ඔන්න මම මේ එක පැත්තක දීලා තියෙනවා adjectives. ඒ කියන්නේ නාම විශේෂණ පද ටික. ඒව යෙදෙන්නේ සාමාන්‍යයෙන් නාම පදයකට මුලින් නාම පදය ගැන විස්තර කරන්න. ඊළඟ දකුණු පැත්තේ දීලා තියෙනවා ඒ නාම විශේෂණ පද වලින් ගොඩ නැගෙන ක්‍රියා විශේෂණ පද. ly එකතු කිරීමෙන් තමයි සාමාන්‍යයෙන් නාම විශේෂණයක් ක්‍රියා විශේෂණයක් බවට පත් කරගන්නේ. එතකොට එතෙන්දි කරන්නේ ක්‍රියාපදයේ විස්තර කරන්න ක්‍රියා විශේෂණ පද බොහෝ විට ක්‍රියාවට පසුව යොදා ගන්නවා. මුලින් යෙදෙන අවස්ථාවක් නැත්තේ නැහැ. එහෙමනම් අපි මුලින්ම වචන ටික හොඳට අහගෙන මේ අර්ථය ඉගෙන ගන්න. උච්චාරණය කරන හැටිත් අහගන්න. clear පැහැදිලි. ඒතර ඒක ක්‍රියා විශේෂණයක් කරද්දී කරන්නේ clearly පැහැදිලිව. ඊළඟ එක cruel. cruel කියලා කියන්නේ නපුරු එහෙම නැත්නම් క్రూර. cruelly කියන්නේ නපුරු ලෙසින් క్రూර ලෙසින් කියන එක. ඊළඟ වචනය drunken. drunken කියන්නේ බීපු. බීපු කියන්නේ මත්පැන් බීපු. ඒතකොට ඒක යෙදෙන නාම පදයකට මුලින් drunken man බීපු මිනිහා. ඒ වගේ. ඊළඟ එක drunkenly ක්‍රියා විශේෂණය බී මතින් කියන එක. ඔහු බී මතින් ගෙදර ආවන්. ඒ වගේ කියද්දි අර බී මතින් කියන්නේ අර ක්‍රියාව විස්තර කරන්න. එතකොට අපි ගන්නෙ drunkenly කියලා. ඊළඟ එක බලන්න furious. furious කියන්නේ කෝපයටපත් වෙච්ච, කෝපාවිෂ්ඨ වෙච්ච, තරහ ගිය. furiously කියන්නේ කෝපයෙන් එහෙම නැත්නම් තරහෙන් කියලා කියන්නේ. ඊළඟ එක gentle. gentle කියන්නේ මු르දු, මුදු. ඊළඟට gently කියන්නේ මුදු ලෙසින්, මු르දු ලෙසින් කියලා කියන්නේ. gently. ඊළඟ එක loud. loud කියන්නේ හයියෙන්, මහ හඬින්. loud. ඊළඟට loudly කියන්නේ හඬ නගා, හඬ නගා.
loudly කිව්වම ඒකෙන් විස්තර කරන්නේ ක්‍රියාපදය. ඒතර උදාහරණ වාක්‍යවලදී ඔබට රූප සටහන් සමග මේක උගන්වනවා. ඒකින්ද පාඩම අවසන් වෙනකන් හොඳට බලන්න. ඔබට ඉගෙන ගන්න බොහෝ දේවල් තියෙනවා. loud කියන එක එන්නේ විශේෂණ පදේ, නාම විශේෂණ පදේ. ഘോഷාකාරී කියලා කියන්නේ. මහා හඬක් තියෙන කියන්නේ. ඒතර loudly හඬ නගා. ඊළඟ එක polite. polite කියන්නේ විනීත. polite විනීත. politely කියන්නේ විනීතව. විනීතව. ඊළඟ එක slow. slow කියන්නේ හිමින්, එහෙම නැත්නම් මන්දගාමී. slowly කියන්නේ මන්දගාමීව, එහෙම නැත්නම් හිමින් සැරේ. හිමින් කියන්නේ slowly. ඊළඟ එක skillful. skillful කියන්නේ කුසලතා ඇති. skillful කුසලතා ඇති. skillfully කියන්නේ කුසලතාවයෙන් යුතුව. කුසලතාවයකින් යුතුව. ඊළඟ එක soft. soft කියන්නේ මෘදු, සැහැල්ලු කියලා කියන්නේ. soft. softly කියන්නේ මුදු ලෙසින්, සැහැල්ලුවෙන් කියලා වගේ කියන්නේ. softly. ඔන්න එතකොට වචන ටික දැන් ඔබට පැහැදිලි කරලා දුන්නා. නැවත වතාවක් ඔබට පුළුවන් ඕනනම් මේ කොටස බලලා මේ වචන උච්චාරණය කරන ආකාරය ඉගෙන ගන්න. ඒ වගේම සටහන් කරගන්නත් ඔබට පුළුවන්. දැන් අපි බලමු මේවා එකින් එක අරගෙන කොහොමද වාක්‍යවල යොදාගන්නේ කියන එක ඊළඟට. මේ බලන්න. This lesson is very clear. මේ පාඩම ඊටාම පැහැදිලි. This lesson කියන්නේ මේ පාඩම is වෙනවා very clear. එතකොට clear කියන්නේ adjective එක, නාම විශේෂණය. පැහැදිලි කියලා කියන්නේ. clear. හැබැයි අපි ඒක ක්‍රියා විශේෂණයක් විදිහට යොදාගද්දී clearly කියලා ly අගට එකතු කරනවා. එතකොට එන්නේ ක්‍රියාපදයේ විස්තර කරනවා. මේ බලන්න. The teacher ගුරුතුමා explains විස්තර කරයි the lesson පාඩම clearly පැහැදිලිව. ගුරුතුමා පැහැදිලිව පාඩම විස්තර කරයි. ඔන්න දැන් වාක්‍ය දෙක හරි බලන්න ආයෙත්. This lesson is very clear. මේ පාඩම හරිම පැහැදිලි. ඒතකොට ඊළඟ වාක්‍යයෙන් කියනවා the teacher explains the lesson clearly. දැන් ඔබ දන්නවා පැහැදිලිවම clear කියන්නේ නාම විශේෂණය. clearly කියන්නේ යම්කිසි ක්‍රියාවක් කරන ආකාරය විස්තර කරන ක්‍රියා විශේෂණය. clear පැහැදිලි, clearly පැහැදිලිව. හොඳයි. අපි යමු ඊළඟ එකට. බලන්න මේ ඊළඟ වාක්‍යය. These people are cruel. These people are cruel. මේ මිනිස්සු හරිම කුරිරුයි. ක්‍රූරයි. නපුරුයි. These people are cruel. එතකොට cruel කියන එක තමයි නාම විශේෂණය. මිනිස්සු ගැනයි විස්තර කරන්නේ. ඊළඟට බලන්න. The angry mob behaved cruelly. The angry mob කියන්නේ කුපිත වූ ජන සමූහය. මොබ් එකක් කියන්නේ කෝපයටපත් වෙච්ච මිනිස්සු පිරිසකට. ඒතකොට මෙතන කෝපයටපත් වූ පිරිස කුරිරු ලෙස හැසිරුණා. behaved කියන්නේ හැසිරුණා. cruelly කියන්නේ මහා කුරිරු විදිහට, ක්‍රූර විදිහට හැසිරුණා. ඔබට මේ පින්තූර පේනවා අනිත් අයට තලා පෙලා විනාශකාරී ලෙස හැසිරෙන හැටි. එතකොට the angry mob behaved cruelly. කුපිත වූ ජන සමූහයා කුරිරු ලෙස හැසිරුණි කියන එකයි. ඔන්න දැන් ඔබ එතනත් වාක්‍ය දෙකක් ඉගෙන ගත්තා. These people are cruel. The angry mob behaved cruelly. දැන් බලමු අපි ඊළඟ එක. drunken, drunkenly. drunken කිව්වේ බීමත්. ඊළඟට drunkenly කියන්නේ බීමතින්. බලන්න. He is a drunken man. ඔහු බීමත් මිනිහෙක්. ඒතර මිනිහා කියන නාමපදය අපි අලංකාර කළ විශේෂණ පදයෙන් drunken කියන බීමත් මිනිහෙක්, බීපු මිනිහෙක්. A drunken man. He is a drunken man. දැන් ඔහු ඇවිදින ආකාරය පිළිබඳ විස්තර කරද්දී ඔහු බීමතින් ඇවිදගෙන යනවා. එතකොට අපි මෙතෙන්දි කියනවා මේ විදිහට people who drink too much. people මිනිස්සු who drink too much. ඕනවට වැඩිය බොන මිනිස්සු walk drunkenly. ඇවිදින්නේ බීමතින්. නිකන් අපහසුයෙන් වැනි තමයි ඇවිදින්නේ. එහෙනම් people who drink too much
walk drunkenly. ඔන්න එතකොට ඒ වාක්‍යයත් හරි. දැන් drunken සහ drunkenly කියන වචනේ යෙදෙන හැටිත් හොඳින් මතක තියාගන්න. දැන් අපි යමු තවත් විශේෂණ පද දෙකක්. මේ බලන්න. නාම විශේෂණය furious, කෝප වූ, කෝපාවිෂ්ඨ වූ, දරුණු. furiously කියන්නේ දරුණු ලෙසින්, තරහින්, කෝපයෙන්. එහෙනම් බලමු වාක්‍ය වල යෙදෙන හැටි. These dogs are furious. මේ බල්ලෝ හරිම දරුණුයි. These dogs are furious. බලන්න හරිම දරුණුයි. කෝපයෙන් ඉන්නේ. එතකොට අපි ඒක ගන්නවා නාම ක්‍රියා විශේෂණයක් විදිහට dogs sometimes fight furiously. Dogs බල්ලෝ sometimes ඇතැම් විට fight සටන් කරනවා furiously. ඊටාම කෝපාවිෂ්ඨ ලෙසින්, දරුණු ලෙසින් කියලා කියන්නේ furiously කියනවා. නැවතත් වාක්‍ය දෙක බලන්න. These dogs are furious. මේ බල්ලෝ ඊටා නපුරුයි. Dogs sometimes fight furiously. බල්ලෝ සමහර විට සටන් කරනවා ඊටාම දරුණු ලෙසින්. ඔන්න ඊළඟ එක බලන්න. gentle, gently. gentle කියන්නේ මෘදු ලෙසින්, යාන්තමට, නොදැනෙන්න වගේ. gently කියන්නේ මෘදු ලෙසින්. මේ බලන්න. can you feel the gentle wind? අපි දැන් ඇවිදගෙන යනවා කොහේ හරි. ඒ ඇවිදගෙන යද්දී අපේ ගතට දැනෙනවා සිහිල් සුලන් රැල්ලක් වදිනවා. ඒතර අපි කියනවා can you feel? ඔයාට දැනෙනවද the gentle wind? අර මද සුළඟ ඇඟේ ගැවටෙනවා දැනෙනවද ඔබට? can you feel the gentle wind? මද සුළඟ ඔබට දැනෙනවද? දැනගන්න පුළුවන්ද? එතකොට අපි ඒක ක්‍රියා විශේෂණයක් විදිහට ගන්නවා මෙහෙම. you should stroke your pet dog gently. you ඔබ should stroke කියන අත ගන්නවට. ආදරයට හිමින් පිරිමදින්නේ අත ගන්න stroke. you should stroke your pet dog gently. ඔබ ඔබේ සුරතල් බල්ලව මු르දු ලෙසින්, යාන්තමට සැහැල්ලුවෙන් අත ගෑ යුතුයි. you should stroke your pet dog gently. බලන්න ඊළඟ එක. loud සහ loudly. loud කියන්නේ විශාල, ഘോഷාවක් සහිත. loud. එතකොට I heard the loud explosion in the kitchen. I heard මට ඇසුණා. I heard the loud explosion. මට ඇහුණා විශාල පිපිරීම් શબ્දයක් in the kitchen. කුස්සිය ඇතුලේ. I heard a loud explosion in the kitchen. මට කුස්සියෙන් ලොකු පිපිරුම් හඩක් ඇහුණා. ඒතර ලොකු විශාල શબ્දයකට අපි කියනවා loud කියලා. ඊළඟ එක loudly කියන්නේ මහා හඬින් කියලා කියන්නේ, මහා හයියෙන්. speak loudly කියන්නේ හයියෙන් කතා කරන්න. අපිට ඇහෙන්නේ නැත්නම් අපි කියන speak loudly, හයියෙන් කතා කරන්න, හයියෙන් කියලා කියන්නේ. එතකොට බලන්න මෙතන she is speaking loudly. ඇය මහා හයියෙන් කතා කරන්නේ. ටෙලිෆෝන් එක කනේ තියාගෙන ඒ ටෙලිෆෝන් එක අනිත් පැත්තට ඒ ගෙදරට ඇහෙන්න තරම් හයියෙන් කෑ ගන්නවා. සමහර අය ඉන්නේ එහෙම ටෙලිෆෝන් එකට කතා කරද්දි මහා හයියෙන් කතා කරන්නේ. එතකොට අපි කියනවා she is speaking loudly. she is speaking loudly. ඇය කතා කරමින් ඉන්නේ මහා හඬින්. පේනවනේ ඔබට අනිත් එක්කෙනා කන් දෙකත් වහගන්න යන්නේ. she is speaking loudly. එහෙනම් loud, loudly. ඊළඟ එක බලන්න. polite. polite කියන්නේ විනීත. polite විනීත. politely කියන්නේ විනීතව, විනීත ලෙසින්. එහෙනම් මේ බලන්න. he is a very polite student. he is a very polite student. ඔහු ඊටාම විනීත ශිෂ්‍යයෙක්. he is a very polite student. ඔහු ඊටා විනීත සිසුවෙක්. ඊළඟට අපි කියනවා ඒක විශේෂණ පදයේ ක්‍රියා විශේෂණයක් විදිහට අරගෙන good students behave politely. good students behave politely. good students කියන්නේ හොඳ ශිෂ්‍යයෝ, behave හැසිරෙනවා, politely විනීතව. good students behave politely. හොඳ සිසුවෝ හැසිරෙති විනීතව. හොඳ සිසුවෝ විනීතව හැසිරෙනවා. එතකොට හැසිරෙනවා කියන්නේ ක්‍රියාපදය, හැසිරෙන ආකාරය තමයි politely විනීතව. උන අපි යමු තවත් අවස්ථාවකට. skillful කියන එකයි skillfully කියන එකයි
skillful කියන්නේ ගොඩක් දක්ෂතාවය ඇති. පළපුරුද්ද හැකියාව ඇති skillful කියලා කියනවා. කුසලතාවයන්ගෙන් පිරුණු. skillfully කියන්නේ හොඳ දක්ෂතාවයකින් යුතුව කියලා කියන්නේ. බලන්න ඉස්සෙල්ලා ගමු අපි නාම විශේෂණය. She is a skillful writer. ඇය she is වෙනවා a skillful writer. ඊටාම කුසලතා පිරි ලේඛිකාවක් වෙනවා ඇය. ඇය කුසලතාවන්ගෙන් පිරුණු ලේඛිකාවකි. She is a skillful writer. අපි දැන් ඒක ක්‍රියා විශේෂණයක් විදිහට ගන්නවා මෙහෙම clever students work skillfully. Clever students work skillfully. දක්ෂ සිසුවෝ ඊටාම කුසලතාවයෙන් යුතුව වැඩ කරති. ඊටාම දක්ෂ ලෙස තමන්ගේ කුසලතා දක්වමින් වැඩ කරනවා. Clever students work skillfully. ඊළඟ එක බලන්න. slowly. My sister is a slow walker. My sister is a slow walker. මගේ සහෝදරිය හිමින් ඇවිදින කෙනෙක්. walker කියන්නේ ඇවිදගෙන යන කෙනා, පයින් යන කෙනා. ඉතින් මගේ සහෝදරිය පයින් යද්දි හරියන්නේ අපි කියන ගාටනවා කියලා. My sister is a slow walker. මගේ සහෝදරිය හරියම නිකන් ගාට යන එක්කෙනෙක්. ගමනක් යන්න ගියාම පයින් අපි දුරක් යනකොට එයා තාම පස්සෙන් හිමින් එන්නේ. ඒකින්ද එහෙම අයට අපි කියනවා slow walker. slow walker. slow කියන්නේ හිමින් ඇවිදගෙන එන එක්කෙනෙක්. හැබැයි අපි මේ ක්‍රියා විශේෂණයක් විදිහට ගන්නවා slowly. ly එකතු කරන්නේ. slowly හෙමින් සැරේ කියලා කියන්නේ. බොහෝම හෙමින් කියලා කියන්නේ. එතකොට snails move slowly. snails ගොළු බෙල්ලෝ move ගමන් කරති slowly හෙමින් සැරේ. snails move slowly. ගොළු බෙල්ලෝ සෙමින් ගමන් කරති. ඊළඟ එක බලන්න. soft මු르දු ඊටාම සැහැල්ලු. softly කියන්නේ සැහැල්ලුවෙන් මු르දු ලෙසින්. මේ බලන්න. I like the soft music in the hall. I like the soft music in the hall. මම කැමති ශාලාවේ තියෙන මේ සැහැල්ලු යාන්තමට ඇහෙන සංගීතරාවයට. I like මම කැමති the soft music in the hall. ශාලාව තුල මේ ඇහෙන මද සංගීතයට යාන්තම් ඇහෙන සංගීතයට මම කැමතියි. එතකොට ඒක මු르දු ඇහෙන්නේ. ඊළඟ එක බලන්න. softly කියන්නේ මු르දු ලෙසින් ඊටාම හෙමින්. people who whisper කොඳුරන අය. අර හෙමින් සැරේ කොඳුරන්නේ මුමුණන්නේ. people who whisper speak softly. බොහෝම මු르දු ලෙසින් කතා කරන්නේ. people who whisper speak softly. බොහෝම මු르දු ලෙසින් කතා කරන්නේ. මහා හයියෙන් වේගෙන් ඉක්මනින් ගහගෙන යනවා වගේ නෙමේ. බොහෝම හෙමින් මු르දු ලෙස කතා කරන්නේ. people who whisper speak softly. හරි. දැන් ඔන්න ඔබ අද දවසේදී නාම විශේෂණ පද 10කුත් ඒවයින් හැදෙන ly එකතු කරලා හැදෙන ක්‍රියා විශේෂණ පද 10කුත් ඉගෙන ගත්තා. ඉතින් මේවා ඔබේ දැනුමට එකතු කරගන්න ඔබට අමතක නම් නැවත වතාවක් මේ වීඩියෝ එක ආපස්සට අරගෙන රීවයින් කරලා බලන්න. හොඳයි. ඉතින් අද දවසේදීත් ඔන්න මම ඔබට තවත් ඉතාම වටිනා පාඩමක් කියලා දුන්නේ විශේෂණ පද පිළිබඳව. මේ විදිහට අපිට දෛනික ජීවිතයට අවශ්‍ය වන විශේෂණ පද රාශියක් තියෙනවා. මම වරින් වර ඔබට ඒවත් එකින් එක උගන්වන්න බලාපොරොත්තු වෙනවා විවිධ ක්‍රමවේදයන් ඔස්සේ. ඉතින් හොඳින් මේවා ඉගෙනගෙන දෛනික කතා බහට එකතු කරගන්න උත්සාහ කරන්න. අදත් ඔබෙන් සමුගන්නට මත්තෙන් මම ඔබෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා තාමත් ඔබ මගේ channel එකට subscribe කරලා නැත්නම් මේ වගේ වටිනා පාඩම් බලලා ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න ඔබ අදම මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම ඔබ මේ පාඩමට කැමති නම් like එකක් දාලා ඔබේ යාළුවෝ සමග මේක share කරගන්න. මේ වගේ පාඩම් අප්ලෝඩ් කරපු ගමන්ම මග නොහැරි බලන්න bell icon එක click කරලා තියන්නත් අමතක කරන්න එපා. හොඳයි. එහෙමනම් අදට ඔබෙන් සමු ගන්නවා. Goodbye and good luck.